ශ්‍රී ලංකාවේ ඝාතනයට ලක් වූ මාධ්‍යවේදීන් අනුස්මරණය සඳහා ස්මාරකයක් කිලිනොච්චියේ ස්ථාපිත කරයි. AIBC දෙමළ මාධ්‍ය ආයතනයේ හිමිකරු වන කන්දයියා භාස්කරන් මහතාට අයත් කිලිනොච්චියේ අයියකච්චි පිහිටි රීචා කාබනික ගොවිපළ තුළයි. මාධ්‍යවේදීන් කණ්ඩායමක් ද සම්බන්ධ වී තිබුණා. ඝාතනයට ලක් වූ ජනමාධ්‍යවේදීන් රැසකගේ ස්මාරක පිළිරු මෙම ස්ථානයේ ඉදි කර තිබෙන අතර පුෂ්පෝපහාර හා පහන් දල්වා ගෞරවාන්විත ආකාරයෙන් එම පිළිරු විවෘත කිරීම සිදු වුණා. Richard D. Sousa අවසන් අංජලි. ජනමාධ්‍ය සාමූහිකයේ සභාපති මාධ්‍යවේදී තිළිණ අලහකෝන් මහතාද අදහස් දක්වනු ලැබුවා.